අදත් මම සිත්රු channel එකට කවුරුත්ම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. අද අපි හැදුවේ රෝස් පාන් එක. මේ ලස්සනට තියෙනවා. මේ වාටි දෙක තියෙන්නේ. ඊට පස්සේ මේක මැද එක ගොඩක් හොඳට ඇවිත් තියෙනවා. ඔයාලත් මේ වගේ හදන්න. හරිම ලෙහෙසියෙන් හදා ගන්න පුළුවන්. රසත් හොඳයි, සුවඳ හොඳයි. සුවඳ ගන්න නම් අනිවාර්යයෙන්ම පොල් තෙල් වෙන්න ඕනේ. අනිත් මොන තෙලකටත් හොඳට සුවඳ එන්නේ නැහැ. එහෙනම් අපි බලමු වීඩියෝ එක. අපි බලමු මේ රෝස් පාන් හදන්න අපිට මොනවද ඕන වෙන්නේ කියලා. මම ඒකට ගත්තා පිටි ග්‍රෑම් 300ක්. ඊට පස්සේ ලුණු තේ හැඳි 3 කාඩක් ගත්තා. තෙල් පොල් තෙල් සුවඳට තියෙනකොට ගොඩාක් අර රෝස් පාන් වල අමුතු සුවඳක් එනවනේ රස සුවඳක් අන්න ඒකට තමයි පොල් තෙල් සුවඳ ගන්න. ඒක يعني මුඩු ගදාවොතින් කැතයි ගන්නත් අප්‍රියනේ කොහොමද ඒ නිසා හොඳ පොල් තෙල් වලින් ගන්න. පොල් තෙල් මේස හැඳි දෙකක්. ඊට පස්සේ සීනි මේස හැඳි දෙකක්. ඊස්ට් මං ගන්න මේක තමයි මේ ෆ්‍රෙෂ් ඊස්ට් එක මම අරගෙන තියෙන්නේ. ඔයාලා ඊස්ට් එක ගන්න ඕන පිටි 300ක් නිසා ග්‍රෑම් 4ක් විතර. ඒ නැත්නම් මේකෙන් අර මේ ෆ්‍රෙෂ් ඊස්ට් එක ගන්න නම් අපි ගන්න ඕනේ ග්‍රෑම් 7.5ක්. වතුර ටිකක් ඕනේ. වතුර සාමාන්‍යයෙන් මිලිලීටර් 250 300ක් අතර ප්‍රමාණයක් තමයි මේ ටිකට අපිට ඕන වෙන්නේ. අපි ඉස්සෙල්ලම ඊස්ට් එකට සීනි එකක් දාලා මද රස්නේ වතුර වලින් කලවම් කරගමු. මේක ෆ්‍රෙෂ් ඊස්ට් එක නිසා මෙහෙම කලවම් කරන්න. ඒ නැත්නම් අපිට පුළුවන් මේක හැම පිටියකටම දාලා කලවම් කරගන්න. පාන් වගේමයි හරිම ලෙහෙසි. ඒකම තමයි ගොඩක් වෙලාවට යන්නේ මේ රෙසිපි එකේ ඒ විදිහම තමයි. දැන් මම ලුණු ටිකත් පිටියකට එකතු කරගන්නවා. ඊට පස්සේ තෙල් ටිකත් ඒකටම එකතු කරගන්නවා. ඊට පස්සේ අපි මේ ඊස්ට් මික්ස් එකේ පිටියකට එකතු කරගෙන සීනි ටික පොඩ්ඩක් දීගෙන තමයි මම කලවම් කරේ හොඳට. වතුරක මැනලා තියාගත්තම ලෙහෙසි. මම නම් ගොඩක් වෙලාවට මැනලා ගන්නවා. ඒ කියන්නේ එතකොට අර මට ආපහු පිටි එකතු කරන්න ඕනෙත් නැහැ, වතුර එකතු කරන්න ඕනෙත් නැහැ. ඒ වගේ ගානට ගත්තා. දැන් මේක හොඳට කලවම් කරගමු. මට වතුර ප්‍රමාණය කියදී අමතක වුණා. සෝරි වැරදීමක් වුණේ මට. වතුර මිලිලීටර් 150ක් 200ක් වගේ ප්‍රමාණයක් ඇතුළත තමයි වතුර ඕන වෙන්නේ. මට කියවනේ 250 300ක් අතර කියලා නෑ. වතුර මිලිලීටර් 150 200ක් අතර ප්‍රමාණයක් තමයි අපිට ඕන වෙන්නේ. මේ භාජනයේ තියෙන පිටි ඔක්කොම කලවම් කරලා එහෙම ගත්තම ඊට පස්සේ අපිට තියෙන නීඩ් කරගන්න. මේකද කලවම් කරගන්න තමයි මම භාජනයට දැම්මේ. අපිට නීඩ් කරගන්න කැමති කරන්න පුළුවන්. ඒ වුණාට එතකොට අර වටේම යනවනේ. මේ වගේ කරාම එක භාජනයක විතරයි. ඒ නිසා එහෙම කරගමු. හැමතරම ගෑවෙන්නේ නැහැ. ක්ලියර් වෙලා තියෙන්නේ. දැන් අපි මේ ටික විනාඩි 5ක් 6ක් විතර වගේ නීඩ් කරගත්තම හරියි. මේක පොඩ්ඩක් සොෆ්ට් වෙනකල් තමයි නීඩ් කරන්න ඕනේ අපිට. මේ විදියට. පිටි පොඩි ප්‍රමාණයක් නේ අරගෙන තියෙන්නේ. ඒක නිසා අපිට ටක් ගාලා නීඩ් කරගන්න පුළුවන් මේක. මම මේ පිටි ටික නීඩ් කරගත්ත විනාඩි 6ක් විතර. චුටි බෝලයක් තියෙන්නේ. දැන් 300යි මම අරගෙන තියෙන්නේ. මේවට පේනෝනේ දැරෙන්නේ නැති ගානට මේ හොඳ පදමට තියෙනවා. අපිට මේ ගානට කියන්නේ මේක දැන් සොෆ්ට් එකට තියෙන හොඳට අපිට මේක හොඳට ඩබල් වෙනකල් වගේ තියෙන්න ඕනේ දැන්. මේක අපි දැන් ඩබල් වෙනකල් තියමු. දැන් මේකම මම අරගෙන මේකට හොඳට තෙල් ටිකක් ගා ගන්නවා. තෙල් ටිකක් ගාලා රෙදි කෑල්ලකින් වහලා අපි ඩබල් වෙනකල් තියනවා. හැමතිස්සෙම වැඩ කරද්දී වාජන ගොඩක් අපිට නාස්ති කරගන්න එක දෙතුන්තරේ සෝදන්න අවශ්‍ය නැහැ. හැම එකම විශේෂයෙන්ම සබම් ප්‍රශ්නත් එක්ක නිසා. දැන් මේකේ මම පිටි අරුන්නේ නැහැනේ. මම පිටි හරි ගස්සද්දී. ඒ නිසා ඒ අරුණ නම් ආපහු පොඩ්ඩක් සෝදලා අපි හදාරි කරලා ගන්න පුළුවන්. දැන් මේකේ හොඳට තෙල් ටිකක් ගාගත්තා. ඒ තෙල් ටික ගාගත්ත එකට තමයි මේ පිටි අපි දැන් මේ ඩෝ එකට තෙල් චුට්ටක් උඩින් තවර ගන්න ඕනේ. මොකද එතකොට තමයි හොඳ. දැන් රස්නේ කාලෙත් නිසා ගොඩ වෙලාවක් තියන්න ඕනේ වෙන්නේ නැහැ. පැයක නම් කියලා. ඩබල් වෙනකල් තමයි අපිට තියෙන්න ඕනේ මේක. මේක තියද්දි මතක තියාගන්න මේක අනිවාර්යෙන් කවර් කරන්න ඕනේ. මොකද කවර් කරේ නැත්නම් අර වේලෙනවනේ. ඒ කියන්නේ උඩින් නිකන් අර නිකන් පොත්ත වගේ හැදෙනවා. වේරුණාම ඒක හොඳ නැහැ. එතකොට අපිට කෑම ගන්නදී පාන් රෝස් පාන් හදාලා ටිකක් ගන්න වෙනවා තැන් තැන. ඒ නැති වෙන තමයි වහලා තියන්න ඕනේ. මම මේ වගේ කිචන් ටවල් එකකින් වහලා තියනවා. අපි දැන් රෝස් පාන් එක අර ගලවන්න පුළුවන් විදිහට හරි ගස්ස ගන්න. මේකට මම දැම්ම මේකෙන් පිරෙන තෙල් හැඳි 3යි. ඊට පස්සේ ඒකෙන් වතුර එකයි. ඒ කියන්නේ අපි ගන්න හැමතිස්සෙම ගන්න ප්‍රමාණයත් එක තමයි බලන්න ඕනේ. එතකොට තෙල් හැඳි 3කට වතුර එක හැන්දක් දැම්මම ඒක හදා ගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ ඒක අපිට හොඳට මික්ස් කරන්න ඕනේ. මේක අර ක්‍රීම් එකක් වගේ වෙන කල්ලම මික්ස් කරන්න ඕනේ. මේ තෙල් ටිකේ පාට වෙනස් වෙච්ච ගමන්ම අපි අයින් කරාම ඇති. ඊට පස්සේ අපි රෝස් පාන් ටික තියන්න මේ වගේ. ඊතර තියෙන තැටියක් මේක මම සාමාන්‍යයෙන් පාන් හදන්න ගන්න එකමයි. ඒක මේ වගේ මම කොලයක් දාලා තියාගත්තා. බේකින් පේපර් එකක් දාන්න ඕනේ ඒකට.
ඊට පස්සේ අපි තියෙන කාඩ්බෝඩ් කෑල්ලක් අරගෙන උස එකක් වෙන්න ඕනේ. මොකද දැන් නැත්නම් රෝස් පෑන් පොඩ්ඩක් උසට හැදෙන්න ඕනනේ. නැත්නම් මේකේ ගානට හැදෙන්න නතර වෙනවනේ. ඒ නිසා චුට්ටක් උස තියෙන්න ඕනේ. ඒ උස එකට මම ගත්ත ඇලුමිනියම් කොලයක් අරගෙන කාඩ්බෝඩ් එකට ඇලුමිනියම් කොලෙන් කවර් කරනවා කාඩ්බෝඩ් එක. නැත්නම් බේකින් පේපර් එකෙන් ගත්තත් කමක් නැහැ. මම ගන්නේ ඇලුමිනියම් කොලේ තමයි ඒකට ගත්තේ. කාඩ්බෝඩ් එක ඇලුමිනියම් එක කවර් කරගන්න. මම මේ වගේ කෑලි දෙකක් තමයි රේස්ට් කරන්නේ. මෙන්න මේ වගේ තියන්න ඕනේ. ඊට පස්සේ ඊටු ටික තියලා ඉවරලා අපි අනිත් එක මේ පැත්තෙන් මෙහෙම තියන්න ඕනේ. එතකොට මේ ගානට يعني මෙච්චර උසට හැදෙන්නේ නැහැ. ඔයාලට උගුණ ප්‍රමාණය උස ගන්න පුළුවන්. ඒකෝර ඒ ගාන තමයි තියෙන්නේ. මේ වගේ හරි ගස්ස ගන්නවා. ඊළඟට ඒක පැත්තකින් තියලා දැන් අපි බලමු අපි පිටි මිශ්‍රණය කොහොමද කියලා. දැන් ඩබල් වෙනවා කියලා. මෙන්න පේනව නේද? පිටි මිශ්‍රණය දැන් ඩබල් වෙලා තියෙනවා නේ. දැන් අපි අරගෙන ඒක ඔක්කොම උලන් මේ අර පිපිච්ච ටික යවනවා. දැන් මේකේ අවල අපිට සමාන කෑලි වලට කණි මැනලා ගන්න නම් මනින්න පුළුවන් ඔයාලට සමාන ගන්න කොහොමද කියලා. ඒ නැත්නම් මම මේකෙන් කෑලි 4කට බෝල 4කට ගන්නවා. අපි පිටි 300ක් නේ ගත්තේ. ඒ කියන්නේ අපිට ගාන හරියටම අවශ්‍ය මෙන්න මේ ගානට කිරිවෙලා එකක් නැහැ. අපි ගන්න පිටි ප්‍රමාණයට අපිට අවශ්‍ය හැටියට හරි ගස්ස ගන්න පුළුවන්. නිකන් අතේ මිම්මට ඇස් මිම්මට වගේ ගන්න පුළුවන් නේ. ඊට පස්සේ ඒක අපි හොඳට රවුන්ඩ් කරගන්නවා. ඒ කියන්නේ මේ රවුන්ඩ් කරගන්නේ බෝල කරගන්නේ. එතකොට තමයි අර හදන දේ ලස්සනට එන්නේ නිකන් නිමාව ලස්සන වෙනවනේ එහෙම කරගත්තම. ඒක නිසා තමයි මෙහෙම බෝලයක් වගේ හරි ගස්සලා. මෙන්න මේ වගේ දැන් බෝල 4ක් හදාගත්තා මම. දැන් මේ ටික අපි සාමාන්‍යයෙන් ඔය කියන්නේ මොනවද මේ රෝස් පාන් තියෙන හැඩේ ගන්න. අතින් හරි ගස්ස ගන්න පුළුවන් එක. මෙන්න මේ වගේ අපි හැඩයට හදාගෙන අපි එක පැත්තකින් තියලා අපේ පැටි අරගෙන ඒක ඇල කරලා තියන්න ඕනේ. දැන් අපි සාමාන්‍යයෙන් ඕන දෙයක් උඩ කෙලින් අතර හරවල නෑ. මේක ඇල කරලා තියලා මෙහෙම ඇල කරලා තියලා මේ තියෙන මම තෙල් වල මිශ්‍රණය හදාගත්ත එක. මේක තියෙන තෙල් හැඳි තුනයි වතුරයි. වතුර හැඳි තමයි දාලා තියෙන්නේ. මේ පේනව නේද? අර ඉස්සෙල්ලට සාමාන්‍යයෙන් තෙලුයි වතුරයි දැම්මකට මේ පාට වෙන්නේ නැහැ නේ. අපි මික්ස් කරාම තමයි මේ පාට එන්නේ. ඒකට අර අරිටෝඩේ ටිකක් ඝනයි වගේ. දැන් අපි මේ ඇල කරපු මේක තියෙනවනේ මෙන්න මේ කෑල්ලට අපි මේ තෙල් ටිකක් දා ගන්න ඕනේ. අපි අර හදාගත්ත රෝස් පාන් එක මෙන්න මෙහෙම තියන්න ඕනේ. තේරුණාද? ඒ තියලා ආපහු මේ මිශ්‍රණ ටිකක් ගා ගන්න ඕනේ. ඔයාලා දන්නවා මගේ වීඩියෝ පාන් හදද්දිත් මෙන්න මේ විදිහට ගහම මම මොකද හරියට ඉක්මනට ගලව ගන්න පුළුවන්. මම ආච්චු නැතුව තමයි පාන් එක හදන්නේ. ඒ වුණාට හැබැයි පොඩි පොඩි ගෙඩි වලට හැදුවම අපිට මේ වගේ ගලව ගන්න පුළුවන්. මේකෙන් තමයි ගැලවෙන්නේ කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැතුව. දැන් අපි ඊටු ටිකත් මේ වගේ හදලා මේක උඩ ඉතින්ක තියනවා. මෙන්න මම මේ කුඩින්ම ඊළඟට හදාගන්න එකක් තියෙනවා. දැන් මේක උඩ තෙල් ගාලානේ තියෙන්නේ. ඊට පස්සේ අපි මේක තියලා ගන්නවා. නැවතත් අපි තෙල් ටිකක් මේක උඩින් ගා ගන්නවා. බය නැතුව හොඳට ගන්න ඕනේ. මොකද නැත්නම් ගලව ගන්න බෑනේ. මම දැන් හදාගත්ත 4ම තියුවා. ඒ කියලා කරලා අපි මේක මෙහෙම තියලා පිපෙන්න තියමු මේ ගානට. මම තියන්නේ මේ විදිහට. මම ආපහු හරවන්නේ නැහැ. පිපෙන කාලේ මම මේ විදිහටම තියන්න ආරිනවා. මේක තියන්න මොකද නැත්නම් අපිට මේක මේ අනිත් පැත්තෙන් තියාගන්න බැරි නේද? ඒක නිසා මේකත් තියලා දැන් පිපෙන තියමු. මේ තියෙන අපේ රෝස් පාන් ටික දැන් මේක අපි මේ පිම්බිලානේ තියෙන්නේ. දැන් මේක විනාඩි 10ක් 200ට ප්‍රීහීට් වෙච්ච ආවන් එකට තියන්න. ඊට පස්සේ අපි බලමු කොහොමද. ඉතින් අපි හදාගත්ත රෝස් පාන් ටික රස්නේ මට අල්ලන්නත් බෑ. මම මේ දෙපැත්ත මේ දාලා මේකෙන් තමයි අල්ලුවේ. අපි දැන් ඉස්සෙල්ලා මේ පැත්ත කර වෙලා තිබිච්ච නිසා අනිත් පැත්ත මම මේක කර කරගත්තේ. ඒක බාගෙට කර කරගෙන ගත්තා. නැත්තම් කර වෙලා වැඩි වෙනවනේ. මේ විදියට මේකත් එහෙමයි. මේ ඔක්කොම ටික අපි මේ විදිහට හරි ගස්ස ගත්තා. මේ ඔයාලට විශේෂයෙන් පෙන්නන්න ඕනේ. මොකද මේක චුට්ටක් විතර මේ ලොකු මහතර පේනවනේ ඔයාලට. අල්ලන්න බැරස්නේ වැඩි. මේ මහතර පේන්නේ අපි මොකද මගේ මේ තැටිය කෙලින් නෑනේ මෙහෙම කෙලින් නැහැ. ටිකක් ඇද වෙලා තියෙන්නේ. එතකොට තමයි මේක පැත්තක් මහත වැඩි වෙලා වගේ පේන්නේ. සාමාන්‍යයෙන් කොහොමත් රෝස් පාන් එකේ මේ ධාරේ මහතට පේනවා. ඒ වුණාට මේකේ චුට්ටක් මහත වැඩි කියලා පේනවා. මම ඒක පිළිගන්නවා වරද. නමුත්
ඔයාලා හදද්දි හතරස් එකක් ගත්තොත් කිසි ප්‍රශ්නයක් නැතුව කරගන්න පුළුවන් ලස්සනට එනවා. එහෙනම් හැමදිනම සුබ දවසක්. මම හැමදාම කියන විදිහටම අදත් කියනවා මගේ channel එක subscribe කරන්න කියලා.